මට නම් දැන් පට්ට සතුටුයි. මට දැන් සුපිරි බස් එකක් තියෙනවා. මේකේ LED පපුරද මේක පට්ට බස් එකක් අප්පා. ෂා අර අයියා මට බස් එක සුපිරියට හදලා දුන්නා. අම්මා අර ගැලෙන්න ඕනේ මං පොඩි වටයක් දාන්න. අම්මේ අම්මේ මං පොඩි වටයක් දාලා එන්න. හරි හරි පුතේ. අම්මා කෙව්වා මගේ බස් එක ෂා පට්ට යකෝ මේක. ස්ටාර්ට් පාරක් දාන් යන්න ඕනි. අර පොලිස් කාරයා අල්ලයි දන්නෙත් නෑ එතනින්. ඌ කොහොමද ඉරිසියාකාරයනේ ඕක. ඕකට තියෙන ගිය අර කබල් පොලිස් බයික් කෑල්ල විතරනේ. මී හරකා. කමහා අමු ගවයා. පොලිස් ගස් කොස් ඇට උගුඩුවා. ඌ අත දැම්මොත් නේ මට ෆෝන් එක කනේ ගහගෙන. ගස්. ඇයි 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 ඔහොම නතර නවතින නවතින නවතින. ඇයි මොකද මාමේ? තම්සර පේන්නේ නැතුයි. තම්සර පේන්නේ නැතුයි මේක මේ බවර බලන ගෙදර කෑලිකට මේ සුදු යා කඩයි. මනුස්සයට අනතුරක් එන්න පුළුවන්. අනේ නිකන් මේ පොලිස් මාමේ මං මේක මේ ට්‍රිප් යන්න විතරයි මං මේක පුද්ගලික වාහනයක් මගේ ඇහුණද? ඊ හරියන්නේ ගලවන්න ඕනි ඔය කෑලි ඔක්කොම. ඇයි ගැලවෙන තව ගහන්නද? මොකද්ද ඔක තෝ කියන්නේ? ගාන පොඩ බාගෙන දඩයා. ආ ගහපන් බලන්න හරි. තෝකේ ආච්චිට සාජන් මාජු තාම. කෝ සාජන්? උඹට පිස්සුද මං පොලිස් සංඝ? මට මේ පොඩි කෝල් එකක් ඒක මේ එන්නේ නැත්තේ නැත්තම් මට ගහන බලාගෙන ඉන්න. අනික පාර යන්න. උඹට ට්‍රැකද? උඹට ට්‍රැකද? තෝගේ ආච්චිට අම්මට ටික ගත්තා නේද චොටියා. නෑ නෑ ඉතින් දන්නද චුට්ට චුට්ට. මොකද්ද තෝගේ ට්‍රික් තොට තෝ දැන් මට කිව්වේ? තෝගේ ඔලු කට්ට කුඩු වෙන්න තියන්නද නැත්තම් නෑ නෑ. සර් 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 අන්න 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 අර පැත්තේ කපුටෙක් ඉන්නවා. කෝ කොහොමද කෝ කපුටා? කෝ? අඩෝ ඔහොමද බං යන්නේ නෑ යන්නේ නෑ. ඔහොමද බං? අනේ මං ඉන්නවා දැන්. අන්න නිකන් පලයන් තට්ටේ යන්න. ගස් මීයා. ඔහොමද බං? අඩෝ ගස් මීයා ඔහොමද බං? කවුද කෝ ගස් මීයා ගහනවා බලාගෙන? අනේ අයියෝ හරි ලස්සනයි. අන්න නිකන් පලයන් නම් කියන්න. අම්මට සිරියා. අඩෝ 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 මේ පොලිස් තට්ටයාගේ ආච්චිට මුට මුගේ ආච්චිට සම්බා හාල් කරන්න. අඩෝ අඩෝ නවත්තන නවත්තන. මුගේ ආච්චිලට යකෝ මේ උදේ ඉඳන් පුදුම වදයන් යකෝ තියෙන්නේ. නවත්තන්නලු නවත්තන්නලු. මොකද මේ අර ඉස්සරහින් පොලිස් මාමා ඇල්ලුවේ නේද? ඌද? ඌ ඇල්ලුවා ඌ මා ට්‍රැක ගියේ කෙන්නේ. මොකද තෝ කිව්වේ? නෑ නෑ මේ මොකුත් නෑ. පොටක් ගහන්න පුළුවන් දක ඔලු කට්ට කුඩු. මොන තාමද හුටු හුටු ගහන්නේ? නෑ නෑ. මුගේ ආච්චිට මුට මට මුගේ ආච්චිට සම්බ හාල් කරන්න. මොකද්ද තෝ කිව්වේ? මට ඇහුණා තොට ගහනවා බලාගෙන තෝ දානවා බලාගෙන අවුරුදු දෙකකට තෝ රිමන්ඩ් කරනවා බලාගෙන. ආ කරපන් බලන්න ආ කරපන් බලන්න. සාජන් දාගනි මාංචු. ආ කෝ සාජනේ? මේ සාජන් වගේ මාංචු දෙක ඔයා ගහ ගන්න කැමති තැනක හොඳේ. මට නම් අදාළ නෑ. මේ පොලිස් අංකල් මං යනවා. ඔහොමද බං? ඔහොමද බං වල්? තෝගේ ආච්චිට අඩෝ ඔහොමද බං යකෝ? බෑ ඉන්නේ නෑ. පොලිස් තට්ටේ ඇස් දෙකක් නැති. හූ හූ ගස් මීයා ගුඩුවා. මොකද්ද තුන් කියන්නේ? ඇයි ඇහුන්නේ නැද්ද? කන් දෙක පෙන්න ගනින් ගිහිල්ලා. ගස් මීයා. මූ යකෝ. ආ මල්ලි. ආ පොලිස් අංකල් පුක සුදුද? මොකද්ද උන් කිව්වේ? අල්ලන බලන්න තුවල් පල්ලා. අපෝ මේ පොලිස් අංකල්ලාගේ කටේ කුණු හarp මයි අප්පා තියෙන්නේ. නතර බස් එක කොහොමද? නවත්තපන් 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 නවත්තපන්. යකෝ පුදුම වදයන් යකෝ තියෙන්නේ. උදේ ඉඳන් නවත්තන්න නවත්තන්න කියනවා. මොකද පොලිස් අංකල් වෙලා තියෙන්නේ? අද ඔයගොල්ලෝ ජෝගියක්වත් මේ හැමතැනම යකෝ බල බල දැන් පොලිසිය ඈ. තවත් ඇයි මොකද? ඔයාගෙන් අපිට මට කිව්වා අර අපේ වංගුව ගාව ඉන්න සර් ඔයා සත්‍ය දානවලු පොලිසියට. ඔව් යකෝ මේ නීතියට ගරු කරපන්. අනේ පොලිස් අංකල් මේ නීතිය මං කියන්නේ. මොකද්ද ඔය කිව්වේ? උඹත් හරි උඹ දන්නවද රතු පාට හාදයා වර මීට කලින් ආවේ? අනේ අනේ බලන්න නිකන් ස්පයිඩර්මෑන්ට බයිනෝ. මී හරකා. ඌ ඉන්න ඌ ඉන්න. සාජන් දාගනි උකට මාංචු. ඔයා දැන් මට මාංචු දානවද? ඌ ඉන්න බං තුන් තුවන්නේ මගේ මේ කකුල පොඩ්ඩක් රිදෙනවා. දැන් මං දන්න කරන දේ. අනික පලයන් පොලිස් අංකල් යන්න. බූරුවා. තට්ටයා. තට්ට මීයා, ගස් මීයා, වල් හරකා. හූ හූ. මොකද්ද ඔය කියන්නේ? ඇයි ඇයි ඇහුන්නේ නැද්ද? හූ හූ. ඊ මේ ඔය බස් එකේ කෑලි ගලනවා. අනේ මං බය වුණා. අනේ මං බය වුණා. අනේ මං බය වුණා. අනික පලයන් අංකල් යන්න. එහෙනම් ගොල්ලෝ අද කතාව ඔච්චරයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගොල්ලෝ අපි ගියා. මේ මෙතන YouTube channel කරන්නේ නේ. අනික පලයන් අංකල් යන්න. ඒ බස් එකේ ඉඳපන් මං එහෙනම් අපි යනවා.